Welcome to Ipal channel. ඇවිල්ලා තිබ්බ notification එකක් මේක සහෝදරව ගොඩක් කටියක් ෂෙයා කරලා තිබ්බා. group එකේ තියෙන එකක්ම ගත්තා. මේකේ තියෙන්නේ Payoneer එකෙන් charge වෙනවා කියලා. ඉතින් මම solution එකත් එක්කම පටන් ගන්න එකයි payouts ගද්දි එකතු කරලා ගන්න. මම ඒ දවස්වලින් මම හිතන්නේ Payoneer එනකොටම කිව්ව එකයි payout එක එකතු කරලා ගන්න. එතකොට ගැටලුවක් එන්නේ නැහැ කියලා. ඉතින් මෙතන තියෙනවා minimum $100 නැත්නම් ඒගොල්ලෝ ඩොලර් එකක fee එකක් charge කරනවා කියලා. right එතකොට මේ information එක ඇවිල්ලා ඇති ගොඩක් කට්ටියට eBay කරනවා නම් මෙතන කියලා තින්න එකයි මේගොල්ලෝ කියලා තිනවා we are updating the fees that apply when you get payments to your Payoneer account from the companies that you work with. ඒ කියන්නේ මේක eBay වලට නෙමෙයි අනිත් ඒවටත් පොදුයි. ඉතින් ඒ companies වලින් ඔයා ගන්න කෙනෙක් නම් ඒවට ඔයා ඩොලර් 100ට අඩුවෙන් ගන්නවා කියලා ඕගලට ඊමේල් එකක් එන්න ඇති. දැන් මේ ඇවිල්ලා දින හොදට ඇවිල්ලා තියෙන්නේ eBay නිසා. ඉතින් ඒකෙදි කියලා තියෙන්නේ ජූලයි 26 ඉඳන් minimum fee එකක් 1 USD charge කරනවා. ඔයා කියන payment එක ඩොලර් 100ට වඩා අඩු නම්. ඉතින් ඒකේ solution එකක් විදිහට කියන්න තියෙන්නේ ඔයාගේ payouts එක එකතු කරලා ගන්න. අපි දන්නවා daily payouts තියෙනවා, bi weekly තියෙනවා, weekly තියෙනවා, monthly payout තියෙනවා. ඉතින් ඒකෙදි ඔයා මේව කරලා ගන්න. එතකොට ඔයාටම පේනවා eBay එකට ගියොත් ඔයාගේ payouts එකේ කීයක් තියෙනවද කියලා pending on hold. එතකොට ඔයා දන්නවනේ 100 above යනවා කියලා. ඔයා එතකොට ඔයාගේ payout එක එක්ක එක daily එකක් විතර ගන්න පුළුවන් නැත්නම් weekly ගන්න පුළුවන්. ඉතින් අර හොඳම දේ තමයි weekly ගන්න එක. weekly යනකොට ඉතින් ඩොලර් 100 වඩා අනිවාර්යයෙන්ම එකතු වෙන්න ඕන කියලා හිතනවා. මොකද කරගෙන යනවා නම් නැත්නම් ඉතින් monthly තමයි ගන්න තියෙන්නේ. monthly කෙලින්ම කොහොමද ඩොලර් 100ට වඩා අනිවාර්යයෙන්ම එකතු වෙන නිසා නැත්නම් ඇත්තටම eBay කළා නෑ ඩොලර් 100ක් එකතු වෙන්නේ නැත්නම් payout එක. ඉතින් ඒක තමයි මෙතනින් පැහැදිලි කරලා තින්නේ. සමහර කට්ටිය අහලා තිබ්බා. මෙතන එක සහෝදරයෙක් කියලා තියෙනවා හරියටම මාසෙට හරි සතියකට සැරයක් තමයි eBay එකෙන් payout කරන්න වෙන්නේ. නැත්නම් ඩොලර් 100ට අඩු වුණොත් ඩොලර් එක ගානේ දෙන්න වෙනවා. ඉතින් ඔක්කොම payout එක එකතු කරලා ගන්න. එතකොට මේ fee එක ගෙවන්න වෙනවා. ඉතින් fee එක ගෙවනවා කියන්නේ ඉතින් ඩොලර් එකක් තමයි. ඉතින් ඒකත් ඇත්තරම ගානක් තමයි කවුරු කරන කෙනෙක්ට. ඉතින් ඔයා payout එකක් විදියට එකපාරටම ගන්නවා නම් monthly හරි weekly හරි ඩොලර් 100 reach වුණාට පස්සේ ගැටලුවක් වෙන්නේ නැහැ මේ ප්‍රශ්නේ. ඉතින් හිතනවා උත්තරයක් ලැබෙන්නේ නැති කියලා. එහෙනම් price මේ sell කරගෙන යන්න. All the very best. Bring more to Sri Lanka. Happy selling.